ඔයාලට ගැලපෙන සෝල්ඩර් පම්ප් එකක් තෝරගන්න කොහොමද මේ වීඩියෝ එක ඒ ගැන. ඉතින් අද අපි කතා කරන සෝල්ඩර් පම්ප් එක නැත්නම් EM ගලවන. ඉතින් EM ගලවනවා කියන්නේ මේ සාමාන්‍ය විද්‍යුත් කාර්මික ක්ෂේත්‍රයට අදාළයි. ඉතින් ඒගොල්ලන්ට මේ සර්කිට් එක සාමාන්‍යයෙන් පිච් යුනිට් එකක් ගලව ගන්නට ඉතින් මේ EM පම්ප් එක සෝල්ඩර් පම්ප් භාවිතා කරනවා. ඉතින් මේ තියෙන සෝල්ඩර් පම්ප් එක ඉතින් මේකේ වටේ ලෝහ ආවරණයක් තියෙනවා. ඊට පස්සේ මෙතන මේ ප්ලාස්ටික් එකක් තියෙනවා. මේක විශේෂයි. මේක උණු වෙන්නේ නැහැ ලේසි එකට. ඉතින් මේ ඔයගලන්ට බටන් එකක් තියෙනවා ප්‍රෙස් කරන්න මේක මේ සොකට් එකේ පින් එකට වැටෙනවා. ඒතකොට අපිට බටන් එක ප්‍රෙස් කරපු ගමන් වැකුම් වෙලා තියෙන ඇතුළ. ඒතකොට EM ටික ගලව ගැනීම හැකියාව තියෙනවා. දැන් අපි බලමු මේක කොහොමද අපි පරිපතයක මේ යුනිට් එකක් ගලව ගන්න කොහොමද. ඒගොල්ලෝ දැක්කා සෝල්ඩර් පම්ප් එක පාවිච්චි කරලා කොහොමද EM ගලවගත්තේ කියලා. දැන් අපි බලමු සෝල්ඩර් පම්ප් එක කොහොමද පිරිසිදු කරගන්නේ. ඔයගොල්ලෝ දැක්කා සෝල්ඩර් පම්ප් එකක් භාවිතා කරන්න කොහොමද කියලා. ඉතින් වෙනත පොළ විවිධ මිල ගණනකට සෝල්ඩර් පම්ප් තියෙනවා. ඉතින් ඕගලන්ට ගැළපෙන මිලට තෝරා ගැනීම ඕගලන්ගේ වගකීමක්. ඉතින් මේ තියෙන්නේ මේ 200කට සාමාන්‍ය මම හිතන්නේ මේකේ මාකට් වෙන්නේ. ඉතින් මේක සාමාන්‍ය වැකුම් වෙන අඩුයි. හැබැයි මේක 300ක් 350ක් වගේ වෙනවා මේ පම්ප් එක. ඉතින් මේ පම්ප් එක ඕගලන්ට ඕන වැඩකදී වැකුම් එක හොඳට ඒ කියන්නේ ෆික්ස් කරලා අල්ලන් ඉන්නවා. ඉතින් ඕගලන්ට මේ ඕනම වැඩක් ලේසියෙන් පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැක්කාද සෝල්ඩර් පම්ප් එක කොහොමද අපි පාවිච්චි කරන්නේ ඒකේ ගුණාත්මක භාවය පිළිබඳව. ඉතින් නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකකින් හම්බුන තුරාදා ඉලෙක්ට්‍රොනික කැප්ටන් YouTube channel එක නැත්නම් E captain සමු ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්.